ඉතින් වෙනද වගේ මම අදත් මගේ යාළුවෝ හැමදෙනාම අයුබෝවන් කියලා ආදරෙන් සාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් හැමදාමත් වගේ අදත් මම මේ ඔයාලකට ආවේ ඔයාලගේ දැනුමට සහ ඔයාලට ප්‍රයෝජනවත් තවත් එක වටිනා සහ වැදගත් වීඩියෝ එකක් ඔයාලගේ දැනුමට දෙන්න බලාපොරොත්තුවක් ඇතුව. මගේ යාළුවනේ ඉතින් මම අද හිතාගත්තා ඔයාලට මගේ channel එක හරහා අලුත්ම විදිහේ වැඩක් කියලා දෙන්න. ඒ තමයි amplifiers ඒ කියන්නේ sound amp හදන විදිහ ගැන වීඩියෝ සීරීස් එකක් කරන්න. ඉතින් මම මෙතනදී ඔයාලට පුංචි transistor amp එකේ ඉඳලා සාමාන්‍ය ටිකක් ලොකු වොට් 200 300 වගේ amplifiers වල වෙනකම්ම හදන විදිය ඒ වගේම මේවා නිර්මාණය මේවා සැකස්ම ගැන පැහැදිලි කිරීම කරන පොඩි වීඩියෝ සීරීස් එකක් කරන්න හිතාගෙන ඉන්නේ. TDA amplifiers ඒ වගේම මෙතනදී මම පාවිච්චි කරනවා bass amplifiers වගේ දේවල් ගැන සම්පූර්ණ වීඩියෝ සීරීස් එකක් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ හැම amplifier එකකටම උමනා කරනවා power source එකක්. ඒ කියන්නේ power supply එකක්. ඒක dual supply වෙන්නත් පුළුවන්, single supply වෙන්නත් පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට ගොඩක්ම amplifiers වල single supply පාවිච්චි කරනවා. ඒ වගේම බහුතරයක් ඔය power mono amplifiers වගේ ඒවායි dual supply පාවිච්චි කරනවා. ඉතින් අද මම මේ කරන වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අන්න එහෙම අපේ ගොඩක්ම amplifiers වලට උමනා ගන්න dual supply එහෙම නැත්නම් ද්විත්ව බල සැපයුමක් පහසුවෙන් හදාගන්න පුළුවන් විදිහ ගැන පුංචි වීඩියෝ ක්ලිප් එකක්. ඉතින් අද කරන මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම මම කරන්නේ dual supply එකක් ගැන. ඉතින් මෙතනදී උමනා ගන්න බඩු මුට්ටු අනම්මනම් ටික මම දැන් ඔයාලට පැහැදිලිවම එකින් එක විස්තර කරන්න දෙන්නම්. අපේ supply එක හදන වෙලේදී අපිට මුලින්ම උමනා කරන දේ තමයි මෙන්න මේ විදිහේ dual supply transformer එකක්. ඉතින් මේ dual supply transformer එක single supply transformer එකකින් වෙනස් වෙන්නේ මෙන්න මේ තියෙන wire connection වලින්. wire connection වලට පේනවා ඇති තුනක් දකින්න පුළුවන්. ඒ වගේම දෙපැත්තේ නිල් පාට දෙකක් සහ මැද කළු පාට දෙකක්. ඉතින් මේ මැද wire එක තමයි අනිවාර්ය ground wire එක. දෙපැත්තේ දෙක ධන සහ ඍණ wire දෙක. ඉතින් මේක ඔයාලට පේනවා ඇති මේ transformer එකේ උඩ තියෙන data sheet එක. මේක ඇවිල්ලා 1 ampere transformer එකක් volt 12 model number එක. ඒ වගේම මේකේ transformer එකට දෙන අපි input කරන විදුලිය ඒ වගේම output කරන විදුලිය ගැන තමයි මෙතනදී මේ ගහලා තියෙන්නේ. මේ black කියලා ගහලා තියෙන්නේ මේකේ මෙන්න මේ wire connection දෙක. මේක තමයි අපිට ප්‍රධාන වශයෙන් උමනා කරන එක. ඊට පස්සේ අපිට උමනා කරනවා rectifier එකක්. ඉතින් මෙතනදී ඔයාලට මෙන්න මේ විදිහේ full wave rectifier එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ආයි තියෙනවා තව මෙන්න මේ විදිහේ bridge rectifier එකකුත් ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ වගේ bridge rectifier එකක් පහසුවෙන්ම හොයාගන්න පුළුවන් ක්‍රමයක් තමයි ඉවතලන SMPS වල මේවා දකින්න පුළුවන්. ඒ වගේම පරණ power supply ඒ කියන්නේ PC ATX power supply වලත් මේක දකින්න පුළුවන්. මේකෙදි සමහර ඒවා මෙන්න ඔයාලට පේනවා දැන් මේ මංගාව තියෙන එකෙත් මෙන්න මේ නම්මන numbers මේකේ ලාවට පේන්නේ. ඔයාලට පේනවා ඇති ලාවට බොහොම අඩුවෙන් පේන්නේ. ඉතින් එහෙම වෙලාවෙදී අපිට මේකේ pin connection අඳුර ගන්න අමාරුයිනේ. ඉතින් අන්න එහෙම වෙලාවෙදී මම ඔයාලට ඒක අඳුර ගන්න ක්‍රමයක් කියලා දෙන්න. ඔයාලට පේනවා ඇති මගේ දකුණු අත පැත්තේ තියෙන මෙන්න මේ කට්ටේ. මෙතනදී හැම bridge rectifier එකම මේ පොඩි කට්ටයක් තියෙනවා. මෙන්න මේ කට්ටේ තියෙන පැත්ත තමයි අපේ bridge rectifier එකේ ධන output එක. ඒ කියන්නේ අපි කියන්නේ දැන් අපි transformer එක හරහා දෙන current එක සෘජුකරණය කරලා out කරන ධන line එක තියෙන්නේ මෙන්න මේ කට්ටේ තියෙන මේ පැත්තේ. ඒ වගේම මේ කට්ටේට කෙලින්ම අනිත් පැත්තේ වම් අත පැත්තේ තියෙන මෙන්න මේ pin එක තමයි ඍණ pin එක. දෙපැත්තේ තියෙන pin දෙක තමයි ධන සහ ඍණ. මේ කට්ටේ මතක තියාගන්න. ඒ වගේම මැද තියෙන්නේ AC input pin දෙක. ඉතින් මේක ගැන තියෙන ඔච්චරයි. ඒක ඊට පස්සේ අපිට ඕන වෙනවා එකම වර්ගයක capacitors දෙකක් මෙන්න මේ තියෙන්නේ. මම දැන් මෙතනදී නම් capacitors මංගාව කීපයක්ම තියෙනවා. ඉතින් අපි මෙතනදී පාවිච්චි කරන්න ඕනේ වෙනස් වර්ගවල නෙමෙයි. ඕගොල්ලෝ හිතන්න උදාහරණයක් විදිහට මම කියන්නේ microfarad 100 volt 16 capacitor එකක් ගත්තොත් ඊළඟ capacitor එක microfarad 150 නැත්නම් microfarad 330 වගේ වෙන්න බෑ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ පාවිච්චි කරනවා නම් එකම වර්ගයක. ඒ කියන්නේ microfarad ගාන සමාන. microfarad 100 නම් 100ම දෙකක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මම මෙතනදී මේක මම අරගත්තෙත් පරණ ATX power supply එකකින්. ඔයාලට පේනවා ඇති microfarad 470 volt 250 කැපැසිටර් දෙකක් මම මේ වැඩේදී පාවිච්චි කරනවා. මේ ටික මම දැනට වැත්තකට දානවා. ඒ වගේම අපිට උවමනා වෙනවා ඉන්ඩිකේටර් LED එකක්. මම ඒකෙදි පාවිච්චි කරන්නේ ඉතින් සාමාන්‍ය LED එකක් සහ 1 kilo ohms resistor එකක්. ඔන්න ওই ටික ඉන්ඩිකේටර් LED එක. මෙන්න මේ තියෙන උපකරණ ටික. ආයි අපිට උවමනා කරනවා ඔයාලා පාවිච්චි කරනවා නම් කනෙක්ටර් බාර් ගන්නවා නම් එහෙමයි මේවා කනෙක්ට් කරන්න. නැත්තම් ඔයාලට පුළුවන් අර මේ වයර් කියන්නේ වයර් ප්ලග් ගන්න ඊට අමතරව
අපිට තව උමනා කරනවා මේකට වයර් සහ ඩොට් බෝඩ්. ඉතින් ඔන්න ඔය කියන උපකරණ ටික තමයි අපිට අපේ මේ සප්ලයි එක හදාගන්න උමනා කරන උපකරණ ටික. කට්ටිය මම දැනට මෙතන තියෙන මෙන්න මේ බඩු ටික අයින් කරගන්නවා. පොඩ්ඩක් ඇහින් තියලා අපිට උමනා කරන දේවල් ටික විතරක් අපි අරගන්නවා. මෙන්න මේ රෙක්ටිෆයර් එක, මෙන්න මේ වගේ LED ටික සහ අනිකුත් කනෙක්ටර් බාර් කැලියක් තමයි අපිට උමනා වෙන්නේ. තව ඩොට් බෝඩ් කොටසක් අපිට උමනා වෙනවා. මේ අපේ සර්කිට් එක පාස් ගන්න ලොකු කොටසක් නෙමෙයි, සාමාන්‍යයෙන් මේ වගේ මේකත් වැඩි. මීට වඩා පුංචි එකක් තිබුණොත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මෙතන මේ මල්ටිමීටරේ තියලා තින්නේ අපේ මෙන්න මේ කැම් එකේ කලර් කරෙක්ෂන් එක පොඩ්ඩක් අවුල් යනවා. මෙතන මේ මල්ටිමීටර එක අයින් කරගම මල්ටිමීටර එක කහ පාටින් හින්දා තමයි පොඩ්ඩක් මේක අර පැහැදිලිව ක්වොලිටි එක මේ විදිහට පේන්නේ. නැත්තම් නිකන් අර අමුතු බ්ලර් වෙලා ගතියක් තියෙන්නේ. ඉතින් මම ඒක මේ හින්දා තියලා තියෙනවා මෙතනින්. මුලින්ම අපි අපේ කැපසිටර් දෙක මේකට පාස් ගන්න ඕනේ. කැපසිටර් දෙක පාස් ගනිද්දී ඔයගොල්ලෝ මතක තියාගන්න එක කැපසිටර් එක ධන පින් එක අනිත් කැපසිටර් එකේ ඍණ පින් එකට හිටින විදිහට තමයි පාස් ගන්න ඕනේ. ඔන්න ඔය ආකාරයට තියලා ඔයාලට පේනවා ඇති මේකේ ඍණ එක මේකේ ධන අග්‍රයට සෙට් වෙන විදිහට ඔහොම තියලා පාස් ගන්න ඕනේ. ඉතින් මේක මම මේ විදිහට අපේ මේ බෝඩ් එකට පාස් ගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. මේ කැපසිටර් දෙකේ මෙන්න මේ ටර්මිනල් බ්ලොක් ටික ලොකු හින්දා මම මේ දෙක දැනට පැත්තකින් තියලා මෙන්න මේ මයික්‍රෝෆැරඩ් 330 ඔයාලට පේනවා ඇති. සෝරි මයික්‍රෝෆැරඩ් 470 ඒකත් මයික්‍රෝෆැරඩ් 470ම තමයි. මේකේ වෝල්ට් 200 කැපසිටර් දෙක අපේ මෙන්න මේ ඩොට් බෝඩ් එකට පාස් කරන තමයි මම ලෑස්ති. ඒකට කැප් එකත් අපේ කැපසිටර් එකත් දැන් පාස් ගත්තා. ඔයාලට පේනවනේ කැපසිටර් එකේ මේ කැපසිටර් එකේ ධන පින් එකට මෙන්න මේ කැපසිටර් එකේ ඍණ පින් එක පාස් කරලා තියෙන විදිහට. එතකොට අපිට මේ පැත්තෙන් ඍණත් ඒ වගේම මේ පැත්තෙන් ධනත් අවුට්පුට් එක ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම ලෑස්ති වෙන්නේ අපේ බ්‍රිජ් රෙක්ටිෆයර් එක. මෙන්න මේ බ්‍රිජ් රෙක්ටිෆයර් එක සම්බන්ධ කරගන්න. බ්‍රිජ් රෙක්ටිෆයර් එක සම්බන්ධ කරද්දී ඔයාලා අනිවාර්යෙන්ම කැපසිටර් එක මේ කැපසිටර් දෙකෙන් ධන පැත්ත තියෙන කැපසිටර් එක තියෙන පැත්තට තමයි අපේ බ්‍රිජ් රෙක්ටිෆයර් එකේ ධන පැත්තත් හිටින විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් මම බ්‍රිජ් රෙක්ටිෆයර් එකත් මේ වෙලාවේදී අපේ බෝඩ් එකට සම්බන්ධ කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ වැඩේත් හරි ඔය පේනවා ඇති ඔයාලට අපේ මෙන්න මේ රෙක්ටිෆයර් එක මම හයි කරගත්තා. රෙක්ටිෆයර් එකේ ධන පැත්ත හයි කරේ අපේ මෙන්න මේ කැපසිටර් එකේ ධන තියෙන පැත්තට. ඒ වගේම ඍණ පැත්ත හයි කරේ කැපසිටර් එකේ ඍණ තියෙන පැත්තට. ඉතින් මෙන්න මේ විදිහට ඊයන් වලින්ම මම මේ පාත් එක සම්බන්ධ කරගත්තා. ඔයාලට පේනවා ඇති මෙතන නම් මේ පැත්ත ඊයන් ඩොට් එක වැදිලා නැහැ. මම ඒක පොඩ්ඩක් ඉන්නේ ඊයන් ඩොට් එකක් තියන්න. හරි. ඒක ඊයන් ඩොට් එකක් තිබ්බා. ඉතින් ඊට පස්සේ අපිට ඉතුරු වෙන්නේ මේකට අපේ බ්‍රිජ් රෙක්ටිෆයර් එකට AC ඉන්පුට් දෙන පැත්ත විතරයි. මෙන්න මේ විදිහට AC ඉන්පුට් එක දෙන්නේ මෙන්න මේ අග්‍රවලට. ඉතින් AC ඉන්පුට් එක කියන්නේ අපේ ට්‍රාන්ස්ෆෝමර් එක තමයි. මම මෙතනදී මෙන්න මෙතනින් අපේ මෙන්න ඔයාලට පේනවා ඇති මෙන්න මේ කේබල් කනෙක්ටර් බාර් එකක් කොටස් තුනකට වෙන්න කපලා ඔන්න ඔහම තියලා සම්බන්ධ කරගන්නවා. ඒ වගේම තව කෑල්ලක් මෙතනිනුත් සම්බන්ධ කරගන්නවා. අමතකුණා. ඉතින් අපි මෙතනට කේබල් කනෙක්ටර් එක ගහන්න කලින් අනිවාර්යෙන්ම මෙන්න මේ දෙකට වයර් දෙකක් පාස් කරන්න ඕනේ. මේ තියෙන්නේ AC ඉන්පුට් කරන තැන. මෙතනට වයර් දෙකක් පාස් කරලා ඉවර වෙලා තමයි අපි අපේ කේබල් කනෙක්ටර් එක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නේ. නැත්තම් අපිට මෙතනින් වයර් එකක් අරගෙන මෙන්න මෙතන මෙන්න මේ ෆින්ස් වලට සම්බන්ධ කරගන්න බැරි වෙලා යනවා. මම මෙතනදී වයර් දෙකකුත් මේකට මුලින්ම සම්බන්ධ කරගන්නම්. ළමයි ඉතින් ඔන්න සෙට් එකත් පාස් ගත්තා. ඒ වගේම අපේ කේබල් කනෙක්ටර් එකත් පාස් ගත්තා. ඔයාලට පේනවා මේ වයර් කනෙක්ෂන් එක. ඉතින් මෙන්න මේ තැඹිලි පාට වයර් දෙක තමයි අපේ මෙන්න මේ බ්‍රිජ් රෙක්ටිෆයර් එකේ AC ඉන්පුට් වයර් එක. ඒ වගේම මේ කළු පාටට අවිල්ලා තියෙන වයර් එක තමයි අර ග්‍රවුන්ඩ් වයර් එක. ඉතින් ඔයාලට මේ ග්‍රවුන්ඩ් වයර් එක මම නම් මෙතනදී කැපසිටර් එකට හයි කරා. කැපසිටර් එකට හයි කරන්නේ නැතුව ඩිරෙක්ට් ට්‍රාන්ස්ෆෝමර් එක හරහාම 0 වයර් එක විදිහට ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී නම් ඉතින් කැපසිටර් එකට හයි කළා. ඕගොල්ලොන්ටත් කැමති නම් එහෙම කැපසිටර් එකට හයි කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මෙන්න මේ දෙපැත්තේ තියෙන වයර් දෙක මෙන්න මේ දෙපැත්තේ තියෙන කේබල් කනෙක්ටර්ස් දෙකටත් මැද තියෙන කළු පාට වයර් එක කළු කේබල් කනෙක්ටර් එකට සෝරි කළු නෙමෙයි මැද තියෙන කේබල් කනෙක්ටර් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් ළමයි ඔන්න ඒකත් සම්බන්ධ කරගෙන ඉවරයි. මේ තියෙන්නේ අපේ මේ ඩුවල් සප්ලයි එකේ ට්‍රාන්ස්ෆෝමර් එක ඉන්පුට් කරන ඉන්පුට් සෙක්ෂන් එක. ඉතින් මෙතනින් අපේ ට්‍රාන්ස්ෆෝමර් එක සම්බන්ධ කිරීම තමයි සිද්ධ කරන්නේ. ඊට පස්සේ මම මෙන්න මෙතනින් මේ විදිහට මෙන්න මේ ආකාරයට තව කේබල් කනෙක්ටර් එකක් සම්බන්ධ කර ගැනීම සිද්ධ කරනවා. ඒ වගේම කැපසිටර් එකේ දෙපැත්තෙන් වයර් දෙකක් අරගෙන ඒකත් මම මෙතනදී මේකට සම්බන්ධ කර ගැනීම සිද්ධ කරනවා. ඉතින් ළමයි
මේ තියෙන්නේ අපේ DC ෆිල්ටර් අවුට් එක. රෙක්ටිෆයර් එකෙන් වගේම කැපසිටර් එකෙනුත් ෆිල්ටර් වෙලා අවුට් වෙන අවුට්පුට් එක තමයි දැන් මේ තියෙන්නේ. ඉතින් අවුට්පුට් එක සම්බන්ධ කරගත්තේ අපේ කැපසිටර් එකේ ධනාග්‍රයට සහ ඍණාග්‍රයට. ඒ වගේම අර මැද ග්‍රවුන්ඩ් ලයින් එක ඒක මෙතන ඉඳලා ආපු අර වයර් එක සම්බන්ධ කර තැනටම මම මෙහෙම සම්බන්ධ කරගත්තා. ඔයාලට ඔන්න පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙයි. ඔන්න ඕක තමයි අපේ මේකේ වයර් කනෙක්ෂන් එක. දැන් මෙතනින් මම තවත් මෙන්න මේ විදිහට කේබල් කනෙක්ටර් එකක් සම්බන්ධ කරගන්නවා. මේ තියෙන්නේ දැන් අපේ 160ක් විතර වැඩිවර කරගත්ත සර්කිට් එක. මෙන්න තියෙනවා AC ඉන්පුට් එක සහ මේ තියෙන AC අවුට්පුට් එක. තව පුංචි වැඩක් කරන්න තියෙනවා. ඒ තමයි මේකට ඉන්ඩිකේටර් එකක් සම්බන්ධ කරගන්න. ඉතින් ඒකත් මම මෙතනදී හයි කරගන්නවා. ඉන්ඩිකේටර් එක සම්බන්ධ කරන්නේ අපේ කෙලින්ම කැපසිටර් එකට කලින් රෙක්ටිෆයර් එකේ මෙන්න මේ ධන සහ ඍණ පින් දෙකට. ඉතින් කැපසිටර් එකකට කලින් මම මේක හයි කරන්න හේතුව තමයි ඉන්ඩිකේටර් එක කැපසිටර් එකෙන් පස්සේ හයි කරොත් සමහරලාට ඉන්ඩිකේටර් එක පත් වෙලා තියෙනවා. මොකද දන්නවද? කැපසිටර් එකේ තියෙන කැපසිටර් charge එක නිසා. ඉතින් මම කැපසිටර් එකට කලින් මේක මේ රෙක්ටිෆයර් දෙක ළඟින් හයි කර ගැනීම සිද්ධ කරගන්න තමයි දැන් මම ලෑස්ති වෙන්නේ. ඔන්න එහෙනම් ළමයි අපේ මෙන්න ඩුවල් සප්ලයි සර්කිට් එකේ වැඩ ටික සම්පූර්ණයෙන්ම ඉවරයි. ඉන්ඩිකේටර් LED එකකුත් දාගත්තා. ඉන්ඩිකේටර් LED එක ඔයගොල්ලෝ මතක ඇතුව මට කියන්න බැරුණා මෙන්න මේ 1 කිලෝ ඕම් රෙසිස්ටර් එකක් හරහා දෙන්න රෙසිස්ටර් එක හයි කරන්න ඕනේ LED එකේ ධනාග්‍රයට. ඍණාග්‍රයට නම් ඉතින් රෙසිස්ටර් එකක් නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මෙතනදී LED එකේ ධන සහ ඍණාග්‍ර දෙක අපේ මෙන්න මෙතන තියෙන කැපසිටර් එකේ ධන සහ ඍණාග්‍ර වලට තමයි සම්බන්ධ කරේ. සෝරි කැපසිටර් එකේ නෙමෙයි බ්‍රිජ් රෙක්ටිෆයර් එකේ වලට පේනවා ඇති. මේ තියෙන රෙසිස්ටර් එකක් ගහලා ධනාග්‍රය කෙලින්ම ගිහිල්ලා මෙන්න මෙතන තියෙන මේ කට්ටේ තියෙන පැත්තට සම්බන්ධ වෙලා තියෙන. ඒ වගේම ඍණාග්‍රය ගිහිල්ලා තින්නේ මෙන්න මෙතන මෙන්න මේ ඔක්කොම ඍණාග්‍ර එකට එකතු වෙන තැනට. ඉතින් මේ තියෙන්නේ අපේ මේකේ කරන්ට් ඉන්පුට් සෙක්ෂන් එකයි වගේම මේ තියෙන්නේ කරන්ට් අවුට්පුට් සෙක්ෂන් එක. මෙන්න තියෙනවා ට්‍රාන්ස්ෆෝමර් එක. ඉතින් අපි දැන් මේකට සප්ලයි එක දීලා චෙක් කරලා බලමු කොහොමද මේක ක්‍රියාකාරීත්වය සහ මේකෙන් අවුට් කරන වෝල්ටේජ් එක කියලා. ඉතින් කට්ටිය ඔන්න ට්‍රාන්ස්ෆෝමර් එකත් සම්බන්ධ කරගත්තා. මේ ට්‍රාන්ස්ෆෝමර් එකේ අර උඩ තියෙන ස්ටිකර් එකට ආලෝකය වැටලා පොඩ්ඩක් පරාවර්තනය වෙන එක පොඩ්ඩක් ඔයාලට ඩේටා ෂීට් එක පැහැදිලිව පේන්න නැතුව යනවා ඇති. මෙතන ඉතින් ඩේටා ෂීට් එක නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔයාලට. ඉතින් ඔන්න අපේ සම්පූර්ණ වැඩ ටික දැන් ඉවරයි. ඔන්න මේකත් ඉන්පුට් දීලා තින්නේ කරන්ට් එක මේන් කරන්ට් එකට. ඒ වගේම මෙතන වයර් කනෙක්ෂන් එකත් ගානට සම්බන්ධ කරන් තියෙන්නේ. දැන් මම ස්විච් එක දානවා. ඔයාලට පේනවා ඇති ඉන්ඩිකේට් LED එක පත් වුණා. ඊට පස්සේ මම මේක චුට්ටක් එහාට ගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න අපේ මල්ටිමීටර් එකේ ඩිස්ප්ලේ එක ඔන්න ඔහම. ඔයාලට පේනවා ඇති LED එක පත් වෙනවා. ඉතින් මෙතනදී මම පාවිච්චි කරේ ටිකක් වැඩි වෝල්ටේජ් එකක් තියෙන කැපසිටර් එකක් හින්දා සමහර විට අපේ කැපසිටර් වෝල්ටේජ් එකකින්ද මේකේ පෙන්වන වෝල්ටේජ් එක වැඩිපුර පෙන්වන්න පුළුවන්. මම මෙතන මල්ටිමීටරේ DC පැත්තට දාලා තින්නේ. ඔයාලට පේනවා ඇති DC පැත්තට 20ට දාලා තින්නේ. අපි මුලින්ම මේ දෙපැත්තේ වෝල්ටේජ් එක චෙක් කරලා බලමු. ඔයාලට පේනවා ඇති වෝල්ට් 18ක් පෙන්නනවා. ඒක ප්‍රශ්නයක් කියන්නේ. ඒ ප්‍රශ්නයක් නෙමෙයි මේ කැපසිටර් එකේ තියෙන වෝල්ටේජ් එක නිසා. ඊට පස්සේ සෙන්ටර් එක බලමු. සෙන්ටර් එකේදී -9.28ක් පෙන්නනවා. මට කියන්න බැරුණා මේක අපේ 12 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එකක් නෙමෙයි 6 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඩුවල් සප්ලයි 6 වෝල්ට් එකක්. ඉතින් ඔන්න මේ තියෙන ඍණ සෙක්ෂන් එක ඒ වගේම මෙතන තියෙනවා මේ තියෙන ධන සෙක්ෂන් එක. ඔය තියෙන්නේ ධන සෙක්ෂන් එක ඒ වගේම මේ දෙක ඍණ සෙක්ෂන් එක. ඉතින් මේ දෙකම එකතු කරාට පස්සේ වෝල්ට් 14ක් වගේ පෙන්නනවා. ඉතින් අපේ ඇම්ප්ලිෆයර්ස් වලදී අපිට ඕමනා කරන ඩුවල් සප්ලයි සර්කිට් එකක් තමයි අද මම මේ විදිහට ඔයාලට හදලා පෙන්නුවේ. ඉතින් මේකේ ඩයග්‍රෑම් එක නම් මම දැම්මේ නැහැ. ඩයග්‍රෑම් එක දාන්න ඕනේ නැති වෙයි කියලා හිතනවා මම. සම්පූර්ණ සරල පැහැදිලි කිරීමක් කරපු හින්දා ඩයග්‍රෑම් එක ඌමනා වුණනම් ඒ කියන්නේ ඔයාලට ඩයග්‍රෑම් එක ඌමනා නම් මට SMS එකක් හරි නැත්නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් හරි දාන්න පුළුවන්. මම ඩයග්‍රෑම් එක දාන්නම්. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඕක තමයි අද මම ඔයාලට කියලා දෙන වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලෝ සර්කිට් එක හදනකොට අර හැම එල්ලන්නේ නැතුව මෙන්න මේ විදිහට ටිකක් පිළිවෙලට ක්වොලිටියට හදන්න. වැඩේ එතකොට ෆිනිෂින් එකක් තියෙනවා.
ඉතින් මේ තියෙන ඉන්පුට් සෙක්ෂන් එක ඒ වගේ මේ තියෙන අවුට්පුට් සෙක්ෂන් එක බොහොම අඩු කොම්පොනන්ට්ස් ප්‍රමාණයක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට සර්කිට් එක හදාගත්තට පස්සේ තියෙන එක වාසියක් තමයි ඔයාලට කැමති ඕනම විදිහකට ඕනම විදිහේ ට්‍රාන්ස්ෆෝමර් එකක් මේකට සම්බන්ධ කරගන්න පුළුවන් වීම. මොකද සර්කිට් එක වෙනමයි ට්‍රාන්ස්ෆෝමර් එක වෙනමයි අපිට වෙන් කරලා ගන්න පුළුවන්. ඔයාලට ඉතින් ඔයාලා ඇම්ප් එකක් හදනකොට මේක පොඩි බොක්ස් එකකට හරි මොකක් හරි අන්න ඒ වගේ පෙට්ටියකට දාලා ලස්සනට හදලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි අද මම ඔයාලට කියලා දුන්නු වීඩියෝ එක. ඉතින් මේකේ ඔයාලට දැනගන්න මොන හරි කරුණු ඒ වගේම නොතේරෙන මොන හරි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම පහතින් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මගෙන් ඊමේල් එකට මේල් එකක් දාන්න. මම මගේ නම්බර් එකක් දාලා තියෙනවා. නම්බර් එකට කෝල් එකක් හරි අරන් අහන්න. කෝල් එකක් ගන්නව නම් යාළුවනේ හවස 5න් පස්සේ අනේ තරහ නැතුව ගන්න. මොකද මම වැඩ කරන ටයිම් එක තියෙන්නේ මගේ ඔෆ් වෙන්නේ 5ට. ඉතින් 5න් පස්සේ ඔයාලට ඕන වෙලාවක කෝල් එකක් ගන්න පුළුවන්. නැත්නම් ලේසිම විදිහට කමෙන්ට් එකක් හරි මේල් එකක් හරි දාලා තියන්න. මම අනිවාර්යෙන් රිප්ලයි එකක් දානවා. ඉතින් එහෙනම් අද වීඩියෝ එක හොඳ නම් ඔයාලගේ අදහස කමෙන්ට් කරන්න මතක කරන්න එපා. එහෙනම් ඉතින් තවත් දවසක ඔයාලගේ දැනුමට වටින කියන මේ විදිහේ වටින කියන වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට ඔයාලගේ ළඟට එනවා. හැම දිනකටම ජය වේවා. ආයිබෝවා. එහෙනම් ගිහිල්ලා එන්නම්.